Arduino වල arrays වලට ටිකක් සමාන data type එකක් තමයි Python වල tuple කියලා කියන්නේ. මේ විදිහට වරහන් ඇතුලේ tuple එකක් අපිට define කරගන්න පුළුවන්. එක variable එකක් යටතේ අගයන් කීපයක් තියාගන්න ඕන වුණාම අපිට tuple එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ විදිහට index එකෙන් තමයි අපි tuple එකේ තියෙන අගයන් කියවන්නේ. පළවෙනි අගය තියෙන්නේ 0 වෙනි index එකේ. දෙවෙනි අගය තියෙන්නේ පළවෙනි index එකේ. තුන්වෙනි අගය තියෙන්නේ දෙවෙනි index එකේ. අපි මේ කෝඩ් එක රන් කරලා බැලුවොත් මේ විදිහට අගයන් වෙන වෙනම print වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේ තවත් data type එකක් තමයි list කියන්නේ. tuple වල වරහන් නැතුව කොටු වරහන පාවිච්චි කරලා තමයි අපි list එක හදන්නේ Python වල. tuple වල වගේම index එක පාවිච්චි කරලා අගයන් read කරන්නත් පුළුවන්. එතකොට මොකද්ද tuple වලයි list වලයි වෙනස?